ආයුබෝවන්. ඔන්න අදත් පෙන්නනවා දකුණු කොරියාවේ තවත් අපූරු දෙයක්. ඔයාලට පේනවා ඇති මේ පයිනස් කැලයක්. මේ කැලේ දකුණු කොරියානුවන් බිම්මල් එහෙම නැත්නම් අපි කියන මස්රොම් වගා කරන ආකාරය තමයි මේ. මෙන්න මේ වගේ කොට වලට මෙන්න මේ ආකාරයට ඩ්‍රිල් එකෙන් විදලා ඒ මස්රොම් ටැබ්ලට් ඇතුළු කරනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ කම්බියක් ඇදලා ගස් දෙකක් මැදට මෙන්න මේ ආකාරයට ඒ කොට මේ විදිහට අඩුක් කරනවා. දැන් ඊට පස්සේ බලන්න ටිකෙන් ටික මේ මස්රොම් එහෙම නැත්නම් බිම්මල් හරි අපූරුවට හැදෙන විදිහ. ඉතින් මෙව්වා ජපානය වගේ රටවල් වලට මේගොල්ලෝ යවනවා. ඉතින් මේක ලොකු ව්‍යාපෘතියක්. හැමතැනම කැලේ මේගොල්ලෝ කැලෙන් උපරිම ප්‍රයෝජන ගන්නවා. අපි වගේ කැලේ විනාශ කරලා දාන්නේ නෑ. කැලේට ආදරෙයි. ඉතින් ඒ වගේම ඒගොල්ලන්ට මේ වගේ සම්පත් ඒ කැලෑවල වලින් උදා වෙනවා. ඉතින් අපිත් ශ්‍රී ලාංකිකයෝ විදිහට මේ දේවල් අගය කරලා කැලේට ගහකොළට ආදරය කරලා මේ විදිහට ව්‍යාපෘති අපිටත් ආරම්භ කරන්න පුළුවන්. ඉතින් මේ වගේ බිම්මල් එහෙම නැත්නම් හතු මස්රොම් වගා කරනකොට මේගොල්ලන්ටත් වගා හානි කරනවා මුවෝ. ඒගොල්ලෝ මුවන්ගෙන් ආරක්ෂා වෙන්න මේ වටේටම කොළ පාට නෙට් එකකින් ආවරණය කරනවා. මේ තියෙන කැලේ තමයි මෙයාලා මේ විදිහට මේවා වගා කරන්නේ. ඉතින් තවත් මේ වගේ වීඩියෝ ඉදිරියට ගේනවා. ඉතින් ඔක්කොටම ගොඩක් ස්තුතියි.